සුබ දවසක් කියලා පිළිගන්න සියලු දෙනාම Black Bash YouTube channel එකට. අද ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ අපේ traveling video series එකේ 15 වෙනි වීඩියෝ එකත් එක්ක. අපි මේක පටන් ගන්න මූලිකම හේතුව traveling කියන්නේ ඇත්තටම අපේ set එකේ විනෝදාංශයක් විතර තමයි අපි කරන්නේ. ඒ වගේම තවත් දෙයක් කියන්න තියෙනවා අපි ඉදිරියේදී තවත් පොඩි ideas කීපයක් තියෙනවා. ඒවත් එක්ක පොඩි අලුත් දේවල් ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒවත් ඉස්සරහට අපේ channel එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මට හිතෙනවා දැන් මම ගොඩක් කතා කරා වැඩි කියලා. ඔයගොල්ලෝට boring වෙයි මේ වීඩියෝ එක එහෙම වුණොත්. හරි වීඩියෝ එකට යන කලින් ඔයගොල්ලෝට මතක් කරනවා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම notification bell එක on කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගාම ඔයාලට වීඩියෝ එක ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේ තමයි අපේ videos like කරන්න, share කරන්න, තවත් යාළුවන්ට දැනගන්න. හරි. ඔයගොල්ලන්ට අපේ traveling video series එකේ පළවෙනි වීඩියෝ එක විතර ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ කන්නලිය වැසිවනාන්තරයට ගියපු අපූර්ව සුන්දර ගමනක් ගැන. මුලින්ම අපේ ගමනේ ආරම්භය ගැන කියනවනම් අපි ගමන පිටත් වෙන්න පටන් ගත්තේ උදේ 7ට විතර. වැසිවර කාලගුණික තත්ත්වයක් තිබුණත් අපේ ගමනට ඒ බාධාවක් කියලා අපි නොහිතම ගමන පටන් ගත්තා. කොහොම වුණත් උදේ 9:00 විතර වෙනකොට අපි කන්නලියට ළඟා වුණා. ගමන් මාර්ගය ගැන කියනවනම් මාතර බෝධියෙන් ගමන ආරම්භ කරලා අකුරස ටවුන් එක පහු කරලා කැටන්විල් පාර තමයි යන්න ඕන. අපි එතනට ළඟා වන විටත් තව සංචාරක කණ්ඩායම් දෙකක් විතර තෙන්ට පැමිණලා තිබුණා. මොනම කෙනෙකුට කන්නලියේ එන්ට්‍රන්ස් එකෙන් ඇතුල් වෙනකොට මේකේ සුන්දරත්වය ගැන මනා අවබෝධයක් ලබා ගන්න පුළුවන්. එන්ට්‍රන්ස් එකෙන් එක් අයගෙන් ප්‍රවේශ පත්‍රයේ විදිහට රුපියල් 28 ගාස්තුවක් අය කරගන්න. ඊට අමතරව ගයිඩ්ගේ ගාස්තුව වෙනම ගෙවන්න වෙනවා. ඒ වගේම පැකේජස් 4ක් තියෙනවා. 600, 800, 1000 කියලා. ඒවයි වෙනස් වෙන්නේ පැකේජස් වලින් වෙනස් වෙන්නේ දුරවල්. ඒ කියන්නේ අපි ගියේ රුපියල් 10 පැකේජ් එකේ. ඒක තමයි වැඩිම දුර තියෙන පැකේජ් එක වෙන්නේ. දැන් ඔයගොල්ලෝ බලනවා ඇති අනිත් පැකේජස් ගැන. ඒකේ තියෙන වෙනම සීන් එකක්. ඒකේ එකක් හයික් එකක් ගන්න තමයි තියෙන්නේ. අපේ ගයිඩ් කිව්ව විදිහට නම් වහින කාලේ යන්න අමාරුයි. මොකද කන්ද ලිස්සනවලු. ඒ වගේම මට දෙයක් කියන්න අමතකුණා. තවත් 2500 පැකේජ් එකක් තියෙනවා. ඒකේ තියෙන්නේ 10 පැකේජ් එකේ යන්න තියෙන දුරම තමයි ඒ ප්ලේසස් වලටම යන්න තියෙන්නේ. හැබැයි ටිකක් 10 පැකේජ් එකේ සාමාන්‍ය සැලකිය යුතු දුෂ්කර බව ටිකක් අඩුයි. අර 1500 පැකේජ් එකේ ටිකක් දුෂ්කර මාර්ගයක තමයි යන්න තියෙන්නේ. ඒ විදිහට ආස් කට්ටියට ඒ විදිහටත් යන්න පුළුවන්. හරි දැන් අපිට තියෙන ගමන පටන් ගන්න. කොහොම හරි එවිදින්න පටන් ගන්නකොට උදේ 10:00 විතර වෙලා තිබුණා. එන්ට්‍රසෙන් කියපු විදිහට 10 පැකේජ් එකේ අප් ඩවුන් එක කිලෝමීටර් 12ක් 14ක් වගේ තියෙනවා. ගමනේ මුලින්ම අපිට හමු වුණේ වවුල් ගුහා. ඒක ඇතුළතින් යනවා කියන්නේ අමුතුම ආතල් එකක්. එතන බලන්න නම් ලොකු දෙයක් නෑ. ඒ වුණාට ඒක අමුතුම එක්ස්පීරියන්ස් එකක්. ඊට පස්සේ ගමන යන අතරමඟදීම අපිට හම්බෙනවා ලී වලින් හදපු පොඩි නිකන් මහන්සි නිවා ගන්න හදපු පොඩි ප්ලේස් එකක් වගේ එකක්. පසු අපිට හමුණේ ඉතාමත් සුන්දර දියැලක්. මේ ඉතා විශාල උසකින් යුක්ත නොවුනත් සැලකිය යුතු පල්ලකින් යුතු දියැලක්. මේට නම තබා තිබුණේ අනගිමලැල්ල කියලයි. ඒකේ නම සෑදෙන්න හේතු විදිහට නම් අපිට කිව්වේ අනගි කියන කාන්තාවක් එතනින් පැනලා සිය දිවි නසාගෙන තියෙනවා කියලා තමයි අපිට ගයිඩ් කිව්වේ. මාර්ගය පුරාවට මෙවැනි දියගල් දොරපාලවල් වගේ කිසිම අඩුවක් නැතුව තියෙනවා. ඒ වයින් ගමනට අමුතු සුන්දරත්වයක් ලැබෙනවා වගේම මහන්සිය ගොඩක් අඩු කරගන්න පුළුවන්. Preview.
දැන් අපි මේ ගමන් කරන්නේ යෝධ නවද ගස නැරඹීමට. මෙහි අසලටම ගියාම තමයි තේරෙන්නේ ඇත්තට මේ කොතරම් විශාලද කියලා. ගමන පටන් ගන්න කලින් මතක ඇතුව කරයි යන්න දේවල් කිහිපයක් තියෙනවා. ඒකෙන් ප්‍රධානම දෙයක් තමයි නිල් සබන් කෑල්ලක් කරයි යනවා. අරගෙන අනිවාර්යෙන් කකුල් වල ගා ගන්න ඕන. මොකද කුඩැල්ලෝ නම් සිතකි පරිදි ඉන්නවා. ගමනේ භාගයකට වඩා ටික දුරක් යනකම් තාර පාරක් තියෙන නිසා කුඩැල්ලන්ගෙන් කිසිම හානියක් නැහැ. ඒ කියන්නේ මුල් පැකේජ් දෙකම යනකම් කුඩැල්ලන්ගෙන් කරදරයක් නැහැ. නමුත් ඉන්පස්සේ ටිකක් කලෑබද අඩිපාරක ගමන් කරන්න තියෙන නිසා කූඩැල්ලන් වැඩි වශයෙන් ඉන්නවා. හැබැයි කූඩැල්ලෝ නිසා මේ ගමනේ සුන්දරත්වය මග අර ගන්නවා කියන්නේ ඉතාමත්ම අනුවන වැඩක්. අපේ ගමනේ අප් එකේ අවසානය වෙන්නේ නාරංගස්සැල්ල. එය නම් සාමාන්‍යයෙන් සැලකිය යුතු ප්‍රමාණය කුඩා දෙයල්ලා. දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති මෙතනින් ගමන ඉවරද කියලා. අපෝ නැහැ. අතරමඟ ගොඩක් දේවල් මග හැරෙන්නේ නැති. ඒවා විස්තර කරන්න විදිහකුත් නැහැ. ඒ සමහර දේවල් වල වීඩියෝ ගත කිරීමුත් අපේ ගාව නැහැ. ඒකින්ද ඔයගොල්ලන්ට ගිහිල්ලා මේකේ සුන්දරත්වය නරඹන්න සිද්ධ වෙනවා. නාරංගස්සල්ල නරඹලා අපි නැවත එන්ට්‍රන්ස් එකට එන්න පිටත් වෙනකොටම පොඩි වැස්සක් වැදගෙන එන්න පටන් ගත්තා. එහෙනම් මේ ප්‍රදේශයේ ඉතාමත් සුලභ සිදුවීමක්. කොහොම හරි අපි මීදුම පිරි වටපිටාවත් එක්ක වේගයෙන් එන්ට්‍රන්ස් එකට ඇදීගෙන ආවේ ඉතාමත් උද්‍යෝගයෙන්. ඒකට මූලිකම හේතුව වුණේ ඉතාම පිරිසිදුවට ගලා යන දොලෙන් නෑමේ බලාපොරොත්තුවයි. ඇත්තම කියනවනම් දුර සිටලා බලන කෙනෙකුට වතර තිබේද නැද්ද කියලාවත් හරියටම හොයාගන්න බැරි තාමත් පිරිසිදු ජල පහරක් තමයි කන්නලිය හරහා ගලාගෙන යන්නේ.
පස පහවෙනකොට සියලු දෙනාම වාන්තර භූවයෙන් පිටත් විය යුතු නිසා අපි නාල කරලා හරියටම හවස පහවෙනකොට නැවතත් නිවස් බලා පිටත් වෙන්න තීරණය කරා. යන පාර අතරමඟදී වුණ නිදුමත් එක්ක මෙම ප්‍රදේශී තාම සුන්දර දර්ශන පෙළක් දැක්ගන්න පුළුවන්. පාර බහුල ජීවිතයෙන් මිදිලා නිදහස විද ගණනම් කියාපුම ස්ථානයක් තමයි කන්නලිය අක්ෂිත වනන්තරය කියන්න. එහෙනම් තවත් මේ වගේ සුන්දර වීඩියෝකින් හමුවෙන. ඒ වගේම ඊට කලින් මතක් කරන්න ඕන channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න, share කරන්න. සියලු දෙනාටම සුබ දවසක්. It's caught in the crossfire.